ගැන්ඩි වගේ නෙමෙයි මුන් ඇදලා ගන්න පුළුවන්. අර ගැරෙන්නම් නම් වලිගෙන් ඇල්ලුවත් එල්ලුණත් එන්නේ නෑ. එන්නේ නෑ. නිකන් සලගොයා වගේ තමයි. සලගොයා නේ මූ ගැහුවොත් එහෙම එක වාරයි. අයියේ දැන් මූ ඒ පැත්තටම ආයේ යවන්න. පල්ලෙහාට. ඔව්. එළිය එළිය තියෙන. එළියට ආවද? නෑ අයියේ දැන් ඔළුව මේ පැත්තෙම යවන්න. එතකොට ඔයාට වලිගය අල්ල ගන්න පුළුවන්. එතකොට මේ ඔයාට අත තියෙන පැත්තට වලිගෙ. අන්න හරි. ඒ පැත්තටම යවන්න ආයේ ඌව. පොඩ්ඩක් ඉන්න. හරි හරි. ඒ පැත්තටම යවන්න. අන්න ඒ පැත්තටම හරි. හරි බඩු මාරු. හරි බඩු වලිගය යවන්න. හරි බෝතලේ දෙන්න බෝතලේ. බෝතලේ බෝතලේ. කොයි බෝතලේ දොන ඒක මදි නෑ අයියේ ඌව දාන්න. ඇති ඇති. ඇති ඇති. ඒක ඇති ඇති. පුළුවන් පුළුවන් මොකද? බෝතලේ දෙන්න. ඔය අඬ පහට. මේ මේ සයිස් එක සයිස් එක කඩන්න කඩන්න. අයියා අයියා පොඩ්ඩක් ඉන්න. මේක බී එකක් දෙන්න. හරි. ඔය කැපුවනේ කැඩුවා. ටෝච් එක පුළුවන් නම් ආ ආ ආ ටෝච් එක. බලන්න බලන්න මෙහෙම. මේ මේ පැත්තේ ඔළුව නේ. ඒ ඔළුව අයියා ඔයා කැප් එක ඕනේ නෑ. නෑ කැප් එක මම මේක දාගන්න. පොඩ්ඩක් ඉන්න. දාන්න. හරි දාගන්න දාගන්න. උග භාණ්ඩ පොඩි එකෙක් නෙමෙයි. හරි හරි ඔළුව ආ තියෙන අයයි. ඔය ඉන්න ඔළුව. ඔය දාන්නේ ඔළුව එළියට. අර දැන් බලන්නේ ඔය යන්නත් බෑනේ. ඌ බලන්නේ නැති වලිග ඇති නැති නෑ කියලා. ඔය ලොක්කෙක් බං. එන්නේ නෑ නේ. නෑ එයා යනවද කොහෙද? අස්සේ ඉර වෙලා තියෙන්නේ. ඉර වෙලා නෑ. ඉර වෙලා නෙමෙයි ඌ අදිනවා. ඌ අදිනවා මේ ඌ අදිනවා මේ පැත්තේ. සීට් එක උඩ ගියා තමයි බලමු බලන්න. පිස්සු. ඔව් ඕක නම් කඩලා ඔව් එළිය කඩලා ඇයි අයියේ. ගල්ලි හරි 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 හරි. මේක දෙන්න මේ යකඩේ. ඔව් මං යකඩේ මදි යකඩේ මදි. පොඩ්ඩක් පළල් ලීයක් දාලා උස්සන්න ඕන. අන්න ඔළුව ඉර වුණා වගේ සීට් එක. ඔළුව ගත්තා නම් ඔළුව ඉර වුණා වගේ සීට් එක. නෑ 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 ඔළුව ඉර වෙලා නෑ. ආ දැන් අතාරෙන්න එපා ලීයේ. අන්න එනවා අයියා අර පැත්තට. අන්න එනවා ඒ පැත්තට. ඒ පැත්තට එනවා. තව යකඩයක් මොකක් තිබ්බ නෑ. බලාගෙන යන්න. අර කොසු කොළක් දෙන්න. මේක දෙන්න. හ්ම්. ඔළුව අහුවෙයි. ඔළුව අහුවෙයි. ඒ පැත්තට යවන්න අයියේ ආයේ. අන්න හරි ඔළුව ගත්තා ඒ පැත්තට. ඉඳ ගන්න අන්න ගන්න. හ්ම්. දැන් ආයේ පණි අයියේ සීට් එකේ ඉස්සුනානේ දැන් පණි මේට අන්න ඔළුව දානවා මේට පණි. දුවන පාර වගේ. අර අර පොළ පොළ කපා. ඔළුව පොඩ්ඩක් එළියට දැම්මම ඔළුවේ අල්ල ගන්නවා නේ. තව ටිකක් ඉස්සු. නෑ මට උසස් නෑ පුළුවන් නෑ. නෑ. නෑනේ. ඒකයි ඔළුව දැන් මෙතන තියෙන්නේ. ඔන්න ඔන්න ඒක. උන්ට අමාරු වෙන අමාරු වෙන කොහොම හරි එయ్య. මේ නෑ ඒක. ඔයාට යන්න ඔයා. ඉඩ දීලා තියන්න. කනේ ඉඩ තියලා තියන්න. අර යන්න බෑ කියලා. ඔය ඕක තමයි ඒක. ඔය මේ මල්ලි ඉන්න පොඩ්ඩක්. අර පුටුවක් ගන්න. ඔන්න ඔය පුටුවක් ගන්න. ආ ඒක. එළියට ආවේ නෑ නේ අයියේ භාගය. මේ අයියේ අවුන බෝල. ආ දැන් එනවා නේ දැන් එනවා නේ. ආ අයියේ ඔන්න මං අයින් අයින් අයින්. ආ අයියේ. ආ බෝතලේ. අතාරින්න එපා. අතාරින්න එපා. මට අවුරුදු සයිස් එක. ආ මේක මේක. මේකෙන් අල්ලගන්න. ඇයි ඔව් ලං වෙන්න එපා උඹ. මේක කරා පැනලා. දෙන්න බං එහාට. පලයන් ඇතුළ. පොළොන් අපි යන්න ඇතුළට. පලයන් ඇතුළ කොහමද පයින් ඉතින්? අන්න හරි ගියා. හරි දැන් යනවා ඇතුළ. නිකන් නෑ ඇතුළට. සයිස් එක බං. පලයන් ඇතුළට. ඔව් මුඩිය. මුඩිය කො? ආ අර මුඩිය. බෝතලේ බෝතලේ බෝතලේ. ඩබල් එක වුණා ඌ ගෑවි. අර සීට් එකට තද වුණා ඔළුව. ඔව් ඒක ඔළුව අර පොඩ්ඩක් අමුතු. දැන් එයාට රිංග ගත්තට එන්නේ අමාරුයි. ඇලුවේ නැද්ද? පස්සේ ඇලුවේ. ටේප් එක පස්සේ අලවමු. පස්සේ අලවමු වෙනවා. ඔව් වහලා තියලා ටේප් එක අලවමු පස්සේ. කිරි දානවා. සයිස් එක බලන්න. ගැහුවා නම් එතනම තමයි. ඔක තමයි දිගම දල තියෙන්නේ. ඒ ගැරේ මචං කප් හරි, හරි. උඩ බලනවා. සිත් පොළඟ අන්න ෆොටෝ ගා ගන්න කට්ටිය ගා ගන්න. සිත් පොළඟ. මෙච්චර හිටිය දැන් තමයි දන්නේ මේ පොළඟෙක් හිටියා කියලා මේ. ඈ කිව්වනේ තවත් එකෙක්. මේ මෙයා එනකොට තමයි කිව්වේ. පුතා ආවා පොඩි එක්කෙනා ආවා. පොඩි එක්කෙනා කිව්වා. එයාත් ඇල්ලුවා එක්කෙනා. ඔක තමයි ලංකාවේ දිගම දල තියෙන්නේ. මදි චුට්ට මේක කරන්න. මේක පොළ අල්ලන්න. ඒ ආ ගා ගන්න. නෑ නෑ මොකද අර අර ඔළුව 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 එන්නේ නෑ ඌ හැංගෙනවා දැන්. ආ ඒ දැන් හැංගෙනවා. ඔයා මෙයත් තියාගන්න දැන් එයා එනකොට. ඔව්. අර එන් තියමු.